හායි යාළුවනේ, කොහොමද ඉතින් මේ අද කෙලින්ම මේ මෙතනින් මේ කරන මේ කමෙන්ට් එක දාලා තියෙන කෙනා නෑ නෑ එතන දාන්න නෑ. මෙන්න මෙතන මේ කමෙන්ට් එක දාපු කෙනාගේ චැලන්ජ් එක තමයි කරන්නේ. එයා කියලා තියෙනවා මේ කොත්තුමි පහ පහ දෙන්නට 10ක් කන්න කියලා. ඒ කියන්නේ එක්කෙනා පහ පහ බෙදලා තරගෙට කන්න කියලා දැන් චැලන්ජ් එකට. අපි එහෙනම් කොත්තුමි එක හදාන සෙට් වෙමු. හරි යාළුවනේ, ඔන්න ප්‍රවීන් මල්ලිත් දෙන්න ගත්තා. මේ දෙන්න මේ කොත්තුමි ටික කනවලු, මම මේ ටික කනවා. අර මෙතනින් දෙන්න යන්නේ. මෙතනින් මේ කමෙන්ට් එකේ තියෙන කෙනාගේ වීඩියෝ තමයි ඒකේ ගෙනත් තියෙන්නේ. බිත්තර දෙකක් තියෙනවා. අපි නිකන් නූඩ්ල්ස් දෙක කන්න බෑනේ. මට බිත්තරයක් තියෙනවා, මෙයාලා දෙන්නට බිත්තර දෙකක් තියෙනවා. නූඩ්ල්ස් පහ පහ තියෙනවා 10ක්. තඩි අද මත් වෙනවා. මට පහක් කන්න බැරි වෙයි නේද? මේ කියන දේ ඇහුවේ නෑ මුන්. කමක් නෑ නේ, ට්‍රයි එකක් දීලා බලමු. එයා වැඩ මේ මං පෙරදුනොත් මේ එක මිරිස් කල්ලකින් භාගයක් කනවා. මේ දෙන්න පෙරදුනොත් මේ මිරිස් කරල් දෙකම මිරිස් කනවා. කරලා කන්න ඕන තනියෙන් කෑවත්. පෙරදුනොත් තනි එකයි දෙන්න ඉතින් මට පහක් තියෙනවා. අපි දෙන්න පෙරදුනොත් මිරිස් කරල් දෙකයි. හරි හරි. අපි දෙන්න පෙරදුනොත් මිරිස් කරල් දෙකයි, මෙයා පෙරදුනොත් මිරිස් කරලා කන්න ඕන. හරි හරි. ඔයාලා ක්ලෝස් අප් ලුක් එකක් දෙන්න ඉන්න. දෙන්න ලුක් එකක් දී ගන්න. ඔව්. කන්නවා දැන් මං නම් ඉන්න බෑ ඇත්තටම මරු. මොකක්ද දෙන්නේ? ක්ලෝස් අප් කියන්නේ කන ජාතියක්. ආ. ක්ලෝස් අප් ලුක් එක කියන්නේ කන ජාතියක්. හරි හරි යාළුවනේ, මේ මං බොරු ඇහුවා නේද? 1 2 3 කියලා කන්න පටන් ගමු. ඉතින් කන්න නෑ. පොඩ එන වතුර එක ළඟට ගන්න. අඩිය මලක් තියෙනවා. වතුර එක ලං කරගන්න මොකද හුස්ම හිරි වුණොත් එහෙම කරන්න දෙයක් නෑ. නූඩ්ල්ස් හිර වෙනවා. 1 2 3. සාමාන්‍යයෙන් මං කන ඈ. කන්නද කියන්නේ? හ්ම්. ආ අපහු බං. කනවා නෙවෙයි බොනවා බං. ඔය ඇත්තට නේද මේ වගේ. නෑ. නම් හිර වෙනවා. කාපන් කිව්වද ඔය? පිරිමියෙක් වගේ. මම ගන්න. ඌ හිමින්ද කන්නේ බලපන්. ඌ බිත්තර හතරක් කාලා ඉවරයි. මේ තව තියෙනවා නෑ නේද? මට හිර වෙනවා. තව බිත්තර මත් තුන දැන් නම් නේ. ඔව් බං. කාපන් කිව්වද? මත් තුන. අද බෑ. මම හැදුවා. ඇත්ත. කාලා ඉවරයි බං. තව හතක් වගේ ගන්න බං. මට ඇති බං. මටත්. ඈ ඒ උන් කනවනේ කාලා ඉවරනේ බං. මූ නම් රියල්ම වැඩ්ඩෙක් ඈ. මූ පොරා. උගේ කියනවා ගත්ත අතර බං අපේ කොයින් එක. වතුර ටිකක් දෙනවද? මැරෙනව නැත්තම්. මගේ අත දාලා දෙන්න ඉතින් නෑ බං. විනාඩි 5ක් වගේ නෑ වීඩියෝ එක බං. හතරයි. වීඩියෝ එක විනාඩි 4යි. මූ අද වමනේ දැම්මේ නැත්තම්. හරි තයි. මූ කාලේ වෙන කලින් ඉන්නේ බං. යෝ යෝ. ඔයාලා හිතනවා මට මේ චුට්ට කන්න බෑ. එහෙනම් පරාජය දෙන්නේ නෑ නේ බං. ජයග්‍රහණය දෙන්නේ නෑ ඔබ වෙතට. ඔව්. කරන්න දෙයක් නෑ. යෝ යෝ what's up? මේ යන්න ඕන දැන් යන්න. ඇයි ඒ? අන්න නෙවෙයි ඒ. මේ ටික කන්න. උන් පිස්සු නම් ඉන්න බෑ. හරිද? කොත්තු මී පැකට් පහක් කාලා ඉන්නේ. ඔබලා දෙන්නාගේ ලස්සන තෑග්ග. මං හපලා ගිලිනවා මේක බං. එකපාරක ඉන්න වීඩියෝ එකට පෙන්නලා කොහොමද? කොහොම හරි කන්න නේ ඕනේ. ඔව්, වීඩියෝ එකට පෙන්නන්න ඕනේ. ඔව්. මේකම ගිලිනවා බුක් ගාලා. අන්න මෙහෙට හැරිලා හපලා කන්න. වතුරක් ගෙනත් තියපන් ළඟට. වතුරක් ඒක ළඟට ගෙනත් තියන්න. හරි යාළුවනේ ඉන්න. වතුරක් අරගෙන මෙහාට මිරිස් කද්දී හම්බෙමු. ඔව්. අර කමෙන්ට් එක දාපු කෙනා අයින් අහන්නේ ඔබට සතුටුයිද දැන්? කවුද කමෙන්ට් එක දැම්මේ? කමෙන්ට් එකක් දාලා ඒ චැලෙන්ජ් එක තමයි කෑවේ. දැන් මේ ගන්නකො කල මිරිස් කාලා දෙන්න. ඒ කමු ඉතින් මොනවා කරන්නේ කෑවා. අම්මෝ. සුපර් මිරිස් කරල් දෙකක් තියෙනවා. සුපර් මිරිස් කරල් දෙකක්. හැමදේම පාර දෙනවා දෙන්නෙක් ගෙනල්ලා බෑ. මූ මේ බොරුවට කිව්වා අපි දෙන්න මේක කන්න බැරිද අපි දෙන්නට? අයිස් අයිස්. මේක කන්න තමයි ඉතුරු කරගත්තේ. මූ කිව්වා මිරිස් කරල් දෙක කන්න ඕනි කියලා. ඒකෙන් තමයි මිරිස් කරල් මේ ටික ඉතුරු කරගත්තේ. දැන් මේ ටික කකා අපි දෙන්න මේ කනවා හිමීට. අය මටත් කන්න හිතෙනවා. දැන් තමයි හොඳම හරිය තියෙන්නේ. දැන් ඔය කකා කන්න. ඌ පන්නේ කන්න අපිට කිසි කරදරයක් නෑ. කවනේ මිරිස් කරල් දෙක කන්න ඕනේ. අපේ පංගුවනේ මේක තියෙන්නේ. කන්න බෑ ඌ. කන්න බෑ මේක තමයි කනක් හරි කියලා මත් වෙනවා බං. කොත්මී ඉක්මනට ගිහිල්ලා මට ගහලා එන්න දෙනවා බං. මගේ ජීවිතේටම ආසම කෑමක් තමයි කොත්මී කියන්නේ. තද එපා වුණා ඇත්තම. ඇත්තමටම කියන්නේ. ඇත්තමටම කොත්මී එපා වුණා. මං ඇයෙන්නෙත් නෑ මේ බං. අපේ ගෙදර ඉන්නේ දැන් හොඳයි. උඩ මිරිස් කරලා කෑවා බං. උඩ බලන්න එපා පේන්නේ නෑ. වල් ඔක්කොම. ඔඩෝ ඔඩෝ. සුපර්. එවින් කන්න. අප්පා. මට බැරි වුණානේ. කාලේ ඉවරලා විනාඩියක් ඉන්න ඕන කියලා චැලෙන්ජ් එකක් තියන්න. ආයි ආයි නෑ මොකද්ද ඉන්නේ. මං හිතුවේ මං පරදී කියලා නේ ඒකනේ උනේ. මෙහෙට එන්න, පේන්න මෙහෙට එන්න, පේන්න. පොඩ්ඩක් එන්න ළඟට. අම්මෝ. දොර ඇරපන් මේ. වම යනවා. තම්බ්නේල් එකට ෆොටෝ එකක් ගහ ගන්න බැරි වුණා. හැමදේම වීඩියෝ කරලා අවසානට තම්නේල් එකට ෆොටෝ එකක් ගහන්න බැරි වුණා කියලා මූ. සැරයි බං. මිරිස් නම් ගෙවන්නේ නෑ. ඉතින් පේනවා ගානක් නෑ. මිරිස් ඕමනේ ලුණු හරියක් ගෙනත් ගහලා දානවා කිසි කෙනෙක් නෑ. ඉතින් මේ ටික කන්න බැරි වුණානේ. මේ ටික කන්න බැරි කාලා හිටපින්ද නැත්තම් මේ කොත්මී හැමදේම කන අපි මූ නම් සැරයිද බං? ඔව් බං. මං කොහොමද බං? ඈ? අර මිරිස් කරලා කඳුළුත් එනවා. මිරිස් කරලා දිග වැඩි. මිරිස් කරලා අදින්ම කරලා ගත්තා. ගිලින්න බෑ. මේ තෝ කෑල්ලක් විතර මිරිස් කරා. මේ මෙතනම කරලා ගත්තා ගිලින්න බෑ මේක. ඉතින් මං මේකවත් කෙරුවේ නෑ බලපන්. ඔව් නැට්ට. මේ නැට්ට දෙකේ වෙනස නැට්ට මෙන්න පො. මේ මේක නැට්ට. මේ මේක නැට්ට. මේ මූ කාපු නැට්ට. නැට්ට එහෙම් පිටින්ම තියෙනවා. මගේ නැට්ටක් කන්න තියෙනවනේ. අන්තිම හරිය තමයි හොඳම රසම. අපිට වුණොත් ඉතින් එහෙම නැට්ටක්වත් ඉතුරු වෙන්නේ තියෙනවා වෙනවනේ. අන්තිම හරිය තමයි සැරම. ඒ ටික මූ කෑවේ මේ නෑ. දැන් අපි බල්ලට දෙනවා. හැමදේම බල්ලට දෙන්නේ නෑ කියලා බැරි වෙන කමෙන්ට් දාලා තියෙනවා. මූට දැන් දෙනවා. අපේ බල්ලා කන්නේ නෑ නූඩ්ල්ස් බං. ඔව්. අපි බල්ලෝ කන්නේ නෑ මේවා. දැන් ඒ තරම් කාලා කාලා උන්ටත් එපා මං කනවා දැන් ඔය ටික. ඈ? වීඩියෝ කට් කරාට පස්සේ. උඹ එකක් කනවා බං. නෑ වීඩියෝ එක කාපන් ඊට පස්සේ මං දානවා YouTube මොන YouTube channel දානවා නේද? උඹ යනවා කියලා ඊට පස්සේ ඉතියෝපියාවට. සෝමාලියාවට යනවා. සෝමාලියාවට යලා මූ කපලා කපලා දෙනවා බං. මේක කන විදි උගන්න. මුගේ කෑලි කෑලි කපලා මිනිස්සුන්ට කන්න දෙනවා. ඊට පස්සේ ඒ උනුත් මේවා කයි. එහෙනම් යාළුවනේ නැගිටින්න. ඔලු උස්සන්න මූණ පෙන්නන්න. කොන්ද කෙලින් කරන්න. හායි යාළුවේ. හායි නෙමෙයි. බායි යාළුවේ. බායි යාළුවනේ. අපි එහෙනම් මේ අදට ගිහින් එන්නම් කොත්තුමී නූඩ්ල්ස් පහම කෑවා. මේ අපි බල්ලා කේස් දානවා. මේ ඔයාලා ආයෙත් කමෙන්ට් කරන්න. ඔයාලා කමෙන්ට් කරන චැලෙන්ජ් අපි කරනවා කනවා. බායි. හරිද? අපි එහෙනම් ගිහින් එන්නම් මෙයාලා සැර වෙලා. ඒ පස්සේ දැන් මුන් රතු වෙලා බං. එහෙනම් අද අපි ගිහින් එන්නම්. බායි.